කොහොමද? රාවිල විතරද කොහොමද මාස් එක? ගේන්නේ කොයින් හරි අම්මා මාම අමාරුව දාන වැඩ තමයි මම කියන්නේ. කුඹුලා පැට කොම බයිට් පැට තමයි කුඹුලා පැට. ආරදාට ගත්තේ පුතා. මේක ඉතින් දෙම ගෙන දෙන්න බෑනේ. ගොඩක් අයින් එනවනේ. නෑ කරවල දාන්නා මා තසමන්නේ කරවලට. ඕනේ කාසිය ආරා. එනදක. නාගෙන උර උටුට පෝරා. තෙලංගනා මිනිහ. ආමිනතර 850ලා. එළුමුරාඩා නායකුටි එළුමු තඹරන එළුමුර. අඩු ගාලා ගාණි පාව දුප්පත් මිනිස්සු. നായ്ക്കുട്ടിയാ നായ്ക്കുട്ടിയാ പൂനക്കുട്ടി ചെന്നപ്പോ 1400 അറുന്നൂറ് കൊണ്ട് അങ്ങനെ അമ്മ അപ്പനൊക്കെ അത് കുറ്റത്തേക്ക് ජෙසිබිද අම්මා මේක ඇති ධම්මයි මනසට ඉගේ මුක්තිද කෝක ළම ගන්න කෙනෙක් ඒ ඔක්කොම ගන්නද හා අම්මා ගෙනල් දැම්ම කොකට මට මගේ ඕන කල්පනා ගවනේ නේද හා හරි Like, share and subscribe. Also, hit the bell icon to receive more videos from Made in Sri Lanka. දෙන්න මලි පොට ඉන්න. හා? උඩ. මාසා. මාසා මොන්ජ? ඕ මාස අවන කොටද මුලින් නාන කොටද මුලින් ඉඳ බබරට නාන පෙර මාස පත මාස කඩේ මොකක්ද නරියද? නරිය නෙවෙයි. සපත්තුව. හරියට තව සිදුවාර කටේ ඔය කාරණේ නරිය කියලා එකම. උඩ වෙනස්. ඉතින් හැබැයි තර හපත්තුව ගාර. අර. මොකද? තෙල් දාන්න පොළොවට පොඩක් අතර පොළොවට ගන්න මේ ඉන්න අර බූරුව ඉස්සර ගැපුවේ. අද ඒක කවුරු බූරුව මෙහෙම තියෙන එක. හ්ම්? හා? මොන? ආ, නෑ ඒක බෝ. ඉවරලා. කල් සෙට් කරලා පාල් ෆෝන් එකේ උතරේ ෆොටෝ ටිකක් ගහන සමස්තු වගේ. Antoni Mundria අන්තෝනි මුන්ද්‍රයාවා සෙබස්තියෝන් නාන්ස පේන්නේ නැත අපිට දෙන තරම මේ දාගෙන දැන් එන අන්තෝනි මුන්ද්‍රයා ගැන කතා කරනවා ඔයා නිකන් ඉඳ පෙර මාගෙන අමාරුවේ දාන Antoni Mundria පාගන්නේ මේක තමයි කියලා කියන්නේ බයිබලෙ ආව පාගන්නද සපත්තු සුපුරිට තියෙනවනේ අය කම ගාව වගේ අය මොනවා බලන්නේ මේව වයසක උන්ට මේ වැඩ දාන්න සාලෙට එද මගේ උරා කොහමද ඒක කතාවක් දාන් හිටවා ගියේ එළියත් එක්ක අයියෝ අය චූටා මේ වෙත්තේ චූටා මොකද කොහොමද රාවිල විතරද කොහොමද මාස් එක පිස්සු ඇදුනා ගෑනුට ඊට අවසනකම් බයිනුත් ඉන්න පුළුවන් මල්ලි අපිට කැම බීම ඔක්කොම ඔල්ල දාපම බඩු මෙතන ළඟින් එනවා අයියෝ ආටද උනානද
දැලිපිය වගේ තියෙනවා. ඔව්. නැත්තම් අම ගන්න බෑ. අනික අපි ඔක්කොම ඇලම ඒගොල්ලන්ට අපිට අපේ වයස කියා ගන්න ඇති කොහමද පොඩි කාලේ අපි උස්සර හදපු මිනිස්සු ඒගොල්ලෝ ඒගොල්ලන්ට අපේ වයස කියා ගන්න බෑ පොඩි කාලේ ඇත්තටම පොඩි හිටේ ඉන්නවනේ. කුට්ටි දිව කැල්ලු ටික වහ වැටලා තියෙන්නේ ඕගොල්ලෝ වැඩ නැද්ද ලොකු තමයි අයියේ දත් නැතේ ගියොත් පෙරි තමයි කියලා බත් එක දාලා ගිල්ලුවත් යන අම්මඩු දස්සට එක උකුල තට්ටි කළු ගාලා ගත්තා යාමට අනිත් පැත්තේ එන්නේ ඒක තියනවානේ නෑ ගම්පත ගියායි අපත් වයින් කරනවා නෝනා ඔයාගේ වැඩේ එකකට නෙන්නකො මගේ වැඩේ මාව අමාරු දැම්ම එයා අන්තිලා වාර බලන්න මන්දා එනේ තෙන්නේ කරලා බෙල්ලෙන් කින්නේ මේ එන්නද මේ දෙකම කපා යන්න ආයෙත් එක එක කපා යනවා මම වැඩ තියෙනවා මට වත් එක ලව් කරන්න වෙලාවක් නෑ මට කියන්න නෑ